වසන්තේ මහගෙදර අපේ කුරුණෑගල බ්‍රාන්ච් එක හරියටම කොතනද තියෙන්නේ කියලා අද පෙන්වන්න හදන්නේ. මොකද ගොඩක් අයට ප්‍රශ්නයක් තිබ්බ කොතනද මේක තියෙන්නේ කියලා. ඉතින් අපේ බ්‍රාන්ච් එක හරියටම මෙන්න මෙතන තමයි තියෙන්නේ. මේ තියෙන්නේ හරියටම කුරුණෑගල දඹුල්ල පාර. දඹුල්ල පාරේ එපිටොම් හොටෙල් එක තමයි මේ තියෙන්නේ. ඔයාලට පේනවා ඇති එපිටොම් හොටෙල් එක හරියටම අපේ ෂෝරූම් එකට ෆේස් කරලා තියෙන ඔය විදියට. ඉතින් මේ පැත්තෙන් තියෙන්නේ බඩගමුවේ රක්ෂිතය. ඉතින් බඩගමුවේ රක්ෂිතය පටන් ගන්න තැන තමයි මේ තියෙන්නේ. ඒ වගේම තමයි දකුණු පැත්තේ දඹුල්ල පාර. ඒ පැත්තට දඹුල්ල, මේ පැත්ත කුරුණෑගල, මේ එපිටොම් හොටෙල් එක. ඒ වගේම තමයි මේ විදියට තමයි අපේ බ්‍රාන්ච් එක පේන්නේ. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ විදියට අපේ බ්‍රාන්ච් එක තියෙනවා. ඉතින් මේ තමයි අපේ බ්‍රාන්ච් එක. හරියටම දඹුල්ල පාරේ එපිටොම් හොටෙල් එක ඉස්සරහා තියෙන්නේ. ඉතින් ගොඩක් අයට මේ තැන කොහෙද කියලා නොදන්න අයට තමයි මේ වීඩියෝ එක කරන්නේ. ඉතින් ඔයාලත් වෙඩින් එක ගන්න ඉන්නවනම්, මේ වගේ නිලමේ ඇඳුම් අඳින්න ඉන්නවනම් අනිවාර්යෙන් කුරුණෑගල අවට ඉන්නවනම් අපේ බ්‍රාන්ච් එකට එන්න. මේ තියෙන හරියටම එපිටොම් හොටෙල් එක ඉස්සරහා තමයි මේ බ්‍රාන්ච් එක තියෙන්නේ.